හැමෝම නැටුම් 20 channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ YouTube channel එක හරහා ඔයාලට මේ ලංකාවේ සිටින පිටරට සිටින සියලු දෙනාටම නර්තනයේ හරියාකාරව මූලික දැනුමත් සමගව අපි ඉගෙන ගන්න කොහොමද කියන එක මේ YouTube channel එක හරහා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. අපි උඩරට නර්තන සම්ප්‍රදායේ නර්තනය පටන් ගන්න කලින් පටන් ගන්නේ නමස්කාරය. ඉතින් සමහරු මේ නමස්කාරය හරියට කරන්නේ කොහොමද කියන එක ගැන අවබෝධයක් නැහැ. අද ඔයාලට මම මේ කියලා දෙන්න යන්නේ උඩරට නර්තන සම්ප්‍රදායේ නර්තනය පටන් ගන්න කලින් කරන නමස්කාරය කරන්නේ කොහොමද කියලා. ඉතින් එකතු වෙන්න නැටුම් ටීචර් YouTube channel එකත් සමඟ. මුලින්ම ඔයාලට මෙන්න මේ වැදගත් උඩරට ගිහිල්ලා අපි මේ ආකාරයට නමස්කාරයට වාඩි වෙනවා. ඒ නමස්කාරයට වාඩි වෙනම ඔයාලගේ මේ කකුල් මෙන්න මේ විදිහට තියෙනවා. මෙන්න මේ කකුල් දෙක මෙහෙම. ඊට පස්සේ මේ අත අරගෙන අපි සම්පූර්ණම පොළවට තියනවා මෙන්න මේ ආකාරයට. තෙයියත් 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 මෙහෙම වදිනවා. තාම් ආයෙත් තෙයියත් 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 තා දෙවනි එක මේතනට තෙයියත් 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 තුන්වෙනි එක ඔයාලගේ පපුව ළඟට අවසානයේදී අපි නැගිටිනවා තෙයියත් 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 තාම් කියලා රැඟුම් පෑමට මට නර්තනය කරන්න මාගේ හෘද සාක්ෂියට එකඟව මෙතනට ගන්නේ අදහස් කරන්නේ මගේ හිතට එකඟව මෙහෙම කරන එකෙන් හැමතිස්සෙම අදහස් කරන්නේ මේ මුළු ලෝකයට අධිපති බුදුන් වහන්සේ නමදිමි ඒ කරන තුන් ආකාරයටම අපි ඒ විදිහට කරලා අදහස් කරන්නේ ටික දෙවනියට දෙවි දේවතාවුන් වහන්සේලාට තුන්වෙනුවට ගුරු දෙමව්පියන්ට කියලා අපි සියලු දෙනාටම නමස්කාරය කරලා තමයි අපේ නර්තනය ආරම්භ කරන්නේ. ඉතින් මේ විදිහට තමයි අපි නමස්කාරය කියන එකෙන් අදහස් කරන්නේ. සමහරු මේ ගැන දන්නේ නැහැ. තෙයියා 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 තා එක කරන්නම් වාලි කරනවා. එහෙම කරන්න හොඳ නැහැ. නමස්කාරය පටන් ගද්දී බොහෝම භක්තියෙන් අපි මේ නමස්කාරය කරන්නේ. සමහරු ඒකේ අත මෙහෙම තියෙනවා. එහෙම බෑ. මේ පොළවට අත වදින්න ඕනේ. මේ මිහිතල් මේ පොළව කියන අම්මගේ මේ පොළවේ අපිට නර්තනය කරන්න අපිට ආශිර්වාද දෙන්න කියලා තමයි අපි ඉල්ලන්නේ. ඉතින් අද ඉඳලා ඔයාලා මෙතෙක් කල් මේ නමස්කාරයේ තේරුම දැනගත්තේ නැත්නම් ඒ නමස්කාරයේ තේරුම හරියට දැනගෙන හරියාකාරව නමස්කාරය කරන්න. ඉතින් මම ඔයාලා හැමෝටම ආරාධනා කරනවා එකතු වෙන්න නැටුම් ටීචර් YouTube channel එකත් එක්ක.